සුබ දවසක් යාළුවනේ. ඉතින් ස්පෝට් වේ, ඉතින් ස්පෝට් වේ ඇවියේටර් එකේ අපේ සිග්නල් ග්‍රුප් එක ගැන පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගෙනාවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔය කට්ටිය Facebook හරහා, ඉතින් ගේම් පිස්සෝ YouTube Facebook එක හරහා බලනවා අනිවාර්යයෙන්ම ෆලෝ එකක් දාන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන් වීඩියෝ එක ෂෙයා කරන්න යාළුවනේ. ඉතින් ඒ වගේම කැන්ඩි රස YouTube channel එකෙන් ඔය කට්ටිය මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බෙල් අයිකන් එකත් ඔබාගෙනම යන ලයික් එකකුත් දීගෙන. ඉතින් ඔය කට්ටියගේ හොඳ නරක දෙකම කමෙන්ට් එකකුත් අනිවාර්යෙන් අපිට දාගෙන යන්න යාළුවනේ. ඉතින් ඔය කට්ටියට අපි දෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් අපේ සිග්නල් ග්‍රුප් එක. ඉතින් ඔය කට්ටිය සම්බන්ධ වුණාම පළවෙනි කමෙන්ට් එකේ මම දානවා ඔය කට්ටියට සිග්නල් ග්‍රුප් එකේ ලින්ක් එක. ඉතින් එකතු වෙන්න හැමෝම ස්පෝට් වේ ඇවියේටර් එකේ දවසට ගේමක් ගහ ගන්න පුළුවන් සයිඩ් එකක්. ඉතින් මෙන්න මේ වගේ. ඔය කට්ටිය බලා ගන්න පුළුවන් අපේ සිග්නල්. ඒ වගේම අපේ ඇප් එකක් තාම හදාගෙන යනවා. ඉතින් ඒකත් ඒ මාර්ගෙමුත් ඔය කට්ටියට සිග්නල් ටික, ඔය හයි වෝඩ් ටික ලැබෙනවා යාළුවනේ. ඉතින් බලන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි සිග්නල් ලබා දෙන අපේ ග්‍රුප් එකට ඔය කට්ටිය එකතු වෙන්න. ඉතින් අපේ අලුත්ම දෙයක් අපි හදන්න යන්නේ කොල්ලෝ අවම 10 දෙනෙක් විතර තමයි සම්බන්ධ කරගන්නේ. දැනට 6ක් විතර ඉන්නවා මේ වීඩියෝ එක මේ වෙලාවේදී. ඉතින් ඔය කට්ටියට සම්බන්ධ බලන් දවසට 3000ක ටාගට් එකක් තියාගෙන ඉතින් මෙන්න බලා ගන්න. ඉතින් අද තමයි මේක දැම්මේ. ඉතින් ඔය කට්ටියට පුළුවන් මේකට සම්බන්ධ වෙන්න. ඔය කට්ටියට ජොයින් වෙලා දැනට 6 දෙනෙක් සෙට් වෙලා ඉන්නවා. දවසට 3000 ගානේ ඉන්කම් එකක් ගන්න. ඉතින් අපි ලබන මාසයේ මුල සිට මේක පටන් ගන්නවා. දවසට 3000 3000 ගානේ අනිවාර්යයෙන්ම හොයලා දෙන්න අපි උදව් කරනවා. ඉතින් ඒක තමයි අපේ අලුත් ප්‍රොජෙක්ට් එකක්. ඉතින් මේකට අපි සම්බන්ධ වෙලා අපි ඇකවුන්ට් ටික හැමෝගෙම අප් කරලා දෙනවා. දවසට හැබැයි 3000යි අප් කරලා දෙන්නේ අපි. ඇති නේද? ඉතින් මීට වැඩිය තව මේකේ මනි මැනේජ්මන්ට් එකක් කරලා කොහොමද දවසට ගාණක් හොයන්නේ කියන එකත්, තව අපි දෙන සිග්නල් එකට බැටින් දාන්න කොහොමද කියලා හැම දෙයක්ම ඔය කට්ටියට කියලා දෙනවා. ඉතින් අපේ ලින්ක් එක තියෙන අලුතෙන් ඔය කට්ටිය මේ බලනවා නම් ස්පෝට් වේ ඇකවුන්ට් එකක් හදලා නැත්තම් ඉක්මනින්ම ලින්ක් එක දාලා තියෙනවා ඒ පළවෙනි කමෙන්ට් එකේ. ඉතින් ඒකෙන් ඔය කට්ටිය අලුතෙන් ඇකවුන්ට් එකක් හදලා ඩිපොසිට් එකක් දාගන්න පුළුවන්. ඉතින් ඩිපොසිට් එකක් දාගන්න බැරි නම් මට කියන්න, නැත්තම් අපි ග්‍රුප් එකට ඇවිල්ලා මැසේජ් එකක් දාන්න. ඉතින් ඔය කට්ටියට මේ හයි වොට් තුනේ කෑලි දෙකේ කෑලි එහෙම අනිවාර්යයෙන් මේ විනාඩියේ අපි අපේ සිග්නල් වලට අපි ඇනලයිස් එකක් කරලා අපේ සිග්නල් අපි ඔය කට්ටියට ලබා දෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඉතින් Facebook එකෙන් බලන ඔය කට්ටිය ෆලෝ එකක් දාගෙන යන ගමන්ම YouTube එකෙන් බලන කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔය කට්ටිය ප්‍රශ්න ගැටලු හැම එකම කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ජය වේවා කොල්ලනේ. එහෙනම් ජය වේවා.